ඇයිවා ලංකාවේ ලොකුම ලොකු සරුංගල් නිර්මාණයකුත් අරගෙනයි අද අපි ඇවිල්ලා ඉන්නේ. සරුංගල් ජීවිතයේ ලස්සනම රසමුසුව ඒ වගේම දුක්බර අවස්ථා රැසක් මේ වීඩියෝ එක තුළ තියෙනවා. ඉතින් අදාරං ආපු නිර්මාණය තමයි මත්තේ ගුණනයා සරුංගලය. මත්තෙකුඩ අපේ කොල්ලෝ සෙට් එක සෑහෙන පරිශ්‍රමයක් දැල්ලා මේ සරුංගලය උඩ යවන හැටි වලට බලන්න පුළුවන්. ඒ වගේම මේ සරුංගලය යවන අවස්ථාවේ සරුංගලයේ නූල නිසා අපේම සහෝදරයෙක් අනතුරට පත් වෙන වලට දකින්න පුළුවන්. මේ දර්ශන අපි පෙන්වන්න හේතුවේ මේ වගේ ලොකු පරිශ්‍රමයක් දැරලා තමයි මේ වගේ ලොකු නිර්මාණයක් බිහි වෙන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා මත්තෙකම කොල්ලන්ට සහයෝගයක් දෙන්න කියලා මම ඉල්ලීමක් කරනවා. එච්චර පරිශ්‍රමයක් දැරලා යවන ලද නිර්මාණය ඔයාලට දකින්න පුළුවන් වෙයි. නය සරුංගලේ පට්ටම මැද්දෙම කඩලා යන අවස්ථාවකුත් මේ වීඩියෝ තුළ දකින්න හැකියාව තියෙනවා. ඉතින් ඒ දර්ශනත් එක්ක අපි ඔයාලගෙන් ඉල්ලීමක් කරනවා මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. ඔයා තාමත් අපේ අරණ ප්‍රොඩක්ෂන් YouTube නාලිකාව subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක බලලා අවසානයේට අපේ අරණ ප්‍රොඩක්ෂන් YouTube නාලිකාව subscribe කරන්නත් කියලා ආදරෙන් ඉල්ලීමක් කරනවා. යනවද? ඔළුව දෙගෙන මැදින් කැඩි යන අවස්ථාව ඇදපම් පුළුවන් ටික. ඉස්සර